මුලින්ම කියන්නේ මේ අපිට මේකේ x ධන y එකේ n ධන r වෙනි බලය t r ධන 3 r ධන 3 වෙනි පදය r ධන 3 නම් යටින් නේ. මෙතන ඉස්සෙල්ලාම t r ධන 3 නෑ නේ, එහෙනම් ඉස්සෙල්ලාම කී වෙනි එකද කියලා කිව්වා c මේකෙන් මොකද කරන්නේ එකක් අඩු කරා. එතකොට කියන්නේ t n ධන 1 n ධන r c r ධන 1 x ගේ කී වෙනි බලය. මේකෙන් මේක අඩු කරන්න. අඩු කරද්දි r r කැපෙනවා. n ඍණ 2යි y ගේ මෙන්න මේ බලය r ධන 2. හරි, ඊට පස්සේ t r ලියනවා නම් n ධන r c මේක එකක් අඩු කරොත් r ඍණ 1යි x ගේ මේකෙන් මේක අඩු කරන්න. අඩු කරොත් r r කැපෙනවා, ඍණ ඍණ ධන වෙනවා. n ධන 1යි y ගේ r ඍණ 1. මේක ලියුවොත් t 8 ලියුවොත් t 8 ලියනවා නම් 15 c 7යි මේ පදේම ලියන්න. 2x වර්ගයේ වරහණක් දාලා මේකෙන් මේක අඩු කරන්න. 15 7 8යි ගුණ බෙදීම x ගේ සම්පූර්ණ එකේ 7 වෙනි බලය. T 12 ඉස්සරහ ලියලා සම්පූර්ණ එක බලමු. T 12 කියන්නේ කවුද? 12 වෙනි පදේ ලියනවා නම් 15 c 11යි 2x වර්ගයේ මේකෙන් මේක අඩු කරන්න. එතකොට කීයද? 4යි ගුණ බෙදීම x ගේ 11යි. සංගුණකය විතරක් ඕන නම් x පද ටික අයින් කරලා සංගුණකය විතරක් නේ. T 12 සංගුණකය කියන්නේ T 12 සංගුණකය කියන්නේ කීයද? 15 c 11යි දෙකේ 4යි තුනේ 11යි. ඕක තමයි සංගුණකය. අර x පද ටික අයින් කරලා සංගුණකය විතරයි. ඒවනල් හරිද? හරි නේ? සංගුණකය විතරයි. ඊට පස්සේ T4 T4 නම් මොකද කරන්නේ? N නේ N 8 නේ. 8 C 3යි 2යි x ගේ 5යි ඍණ 1 යට x ගේ සම්පූර්ණ එකේ 3. හරි නේ? එච්චරයි. ලියන්න ඊළඟ එක. හරි, ඊළඟ ගණන් සෙට් එක. හරි, මේක අඩුපාඩු තියෙනවා හදාගන්න විනාඩියක් දෙකක් දෙන්න. මේ පෙර හරි නේ, මේක ඊළඟ එක. හරි, බලන්න ගාන ලියාගන්න ඊළඟ ගාන. හරි, මෙන්න මේක ලියන්න. රෝම ඉලක්කම් 1 අංක 1 x වර්ගය ධන ලියන්න. x වර්ගය ධන 1 යට x ගේ 50 වෙනි බලය නේ. x වර්ගය ධන 1 යට x ගේ 50 වෙනි බලය. ප්‍රසාරණයේ සාධාරණ පදය. ප්‍රසාරණයේ සාධාරණ පදය. රෝම ඉලක්කම් 2 12 වෙනි පදය. රෝම ඉලක්කම් 2 12 වෙනි පදය. රෝම ඉලක්කම් 3 x වල 40 වෙනි බලය සහිත පදයක් තිබේද? x වල මේ 40 වෙනි බලය සහිත පදයක් තිබේද කීවන පදයද? x වල 40 වෙනි බලය සහිත පදයක් තිබේද කීවන පදයද? 4. X වල 5 වෙනි බලය සහිත පදයක් තිබේද කීවන පදයද? ඊළඟ ගාන. X වල 5 වෙනි බලය සහිත පදයක් තිබේද කීවන පදයද? එක යට x වල 14 වෙනි බලය සහිත පදයක් තිබේද එය කීවෙනි පදයද? අර ක්‍රම හදාගෙන දාන්න. එක යට x වල 14 වෙනි බලය සහිත පදයක් තිබේද එය කීවන පදයද? x සහිත පදයක් තිබේද එය කීවන පදයද? x සහිත පදයක් තිබේද එය කීවෙනි පදයද? හත x වලින් ස්වායත්ත පදයක් තිබේද? x වලින් ස්වායත්ත පදයක් තිබේද එය කීවන පදයද? x වලින් ස්වායත්ත පදයක් තිබේද එය කීවන පදයද? හරි. දැන් තනියම try කරන්නකෝ බලන්න. හරි, ඊට පස්සේ මං කියලා දෙන්නම්. හරි, විනාඩි දෙක තුනක් දෙන්නම් තනියම try කරන්න..